ප්‍රංශයේ පැරිස් නුවර ආරම්භ වූ 2024 පැරිස් සංසදයේ සමගාමීව ශ්‍රී ලංකාව සහ නිල නායකරුවන්ගේ කමිටු අතර ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳ අවසන් එකඟතාවකට පැමිණ ඇති බව මුදල් රාජ්‍ය අමාත්‍ය ෂෙහන් සීමසිංහ මහතා පවසනවා. ඇමරිකා ඩොලර් බිලියන 5.8ක ණය ප්‍රතිව්‍යුහගත කරන අවසන් එකඟතාවකටයි මෙසේ එළඹ තිබෙන්නේ. ශ්‍රී ලංකාව සහ චීනයේ අපනයන ආනයන බැංකු අතර ද්විපාක්ෂික ණය කිවිසුම් මත්සන් කිරීමේ ක්‍රියාවලියද සිදු කරන බවයි අමාත්‍යවරයා සඳහන් කරන්නේ. ඊට ශ්‍රී ලංකාව වෙනුවෙන් මුදල් අමාත්‍යංශයේ ලේකම් මහින්ද සිරිවර්ධන සහ මහබැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතාද රාජ්‍ය අමාත්‍ය ජයන් සේමසිංහ මහතාද එක්ව සිටිනවා. මෙම කිවිසුම මගින් ශ්‍රී ලංකාවට කැපී පෙනෙන ණය සහනයක් හිමිවන අතර අත්‍යවශ්‍ය මහජන සේවාවන් පවත්වා ගැනීමටත් සංවර්ධන අවශ්‍යතා සඳහා මුල්‍ය පහසුකම් සපයා ගැනීමටත් හැකිවන බවයි ජනාධිපති මාධ්‍යංශය පවසන්නේ. ශ්‍රී ලංකාව වෙනුවෙන් මෙම ක්‍රියාවලියට නායකත්වය දුන් නිල නායකරුවන්ගේ කමිටුවේ සභාපතිවරුන් වන ප්‍රංශය, ඉන්දියාව සහ ජපානයට මෙන්ම චීනයේ අපනයන ආනයන බැංකුවට මෙන්ම ඔවුන්ගේ නොසැලෙන සහයෝගය සඳහා නිල නායකරුවන්ගේ කමිටු සාමාජිකයන්ට අවංකවම ස්තුතිය පළ කරන බවයි සේමසිංහ මහතා කියා සිටින්නේ. ණය අර්බුදයට විසඳුමක් සෙවීමට සහ මෙසේ වැදගත් සංදිස්ථානය සාක්ෂාත් කර ගැනීමට කමිටු ලේකම් කාර්යාලයේ කැපවීම පිළිබඳවද රාජ්‍ය අමාත්‍යවරයා ප්‍රශංසාව පළ කර තිබෙනවා. මෙරට ආර්ථිකය කෙරෙහි විශ්වාසය වැඩි කරන සහ වර්ධනයට හේතුවන බවයි සේමසිංහ මහතා වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. මෙම සංදිස්ථානය කරා ශ්‍රී ලංකාවේ ආර්ථිකය මෙහෙයවීමට රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාගේ නොසැලෙන කැපවීම සහ නායකත්වය ඉවහල් වූ බවයි අමාත්‍යවරයා අවධාරණය කරන්නේ. මේ අනුව අදේලමි ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ එකඟතාවල ප්‍රතිලාභ අංශ 3ක් යටතේ සඳහන් කර තිබෙනවා. මූල්‍ය සහන විදේශ මූල්‍යකරණය ණය ශ්‍රේණිගත කිරීම යන අංශ යටතේ මෙම ප්‍රතිලාභ හිමිවන්නේ. ඒ අනුව ශ්‍රී ලංකාවේ බදු ආදායම ණය ගෙවීම වෙනුවට අත්‍යවශ්‍ය පොදු සේවා සඳහා යොදාගත හැකි අතර ආර්ථික යථාතත්වයට පත්වීම සඳහා කාලය ලබා දෙනු ඇත. විදේශ මූල්‍යකරණ යටතේ ප්‍රධාන යටිතල පහසුකම් ව්‍යාපෘති සඳහා ද්විපාක්ෂික මූල්‍ය පහසුකම් සලසා ගැනීම නැවත ආරම්භ කළ හැකිය. ඉදිකිරීම් වැනි අංශ සඳහා මෙය ධනාත්මක බලපෑම් ඇති කරනු ඇත. ණය ශ්‍රේණිගත කිරීම යටතේ නිල ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ නිගමනය ශ්‍රී ලංකාවේ ණය ශ්‍රේණිගත කිරීම යථාතත්වයට පත් කිරීමේ වැදගත් පියවරක් බවයි පෙන්වා දී තිබෙන්නේ.